ආයිබෝවන් යාළුවෝ හැමෝටම අද අපි බලමු මික්ස් චොප්ස් එකක් සාදා ගන්න ආකාරය. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා අල මේ විදිහට කපා ගන්න. ආයි කැරට්, බීලුණු, මාළු මිරිස්, chicken sausages, දැල්ලෝ, ඉස්ස, කකුලෝ, මාළු. මේ වගේ තාච්චියක් ලිපේ තියාගෙන මේකට අපි එකතු කරනවා පොල් තෙල්. අපි දැන් මේකට එකතු කරගන්නවා චොප් කරගත්තු සුදු ලුණු ඉඟුරු. මේක තෙලෙන් ෆ්‍රයි කරගන්න ටිකක් රන්වන් පාට එනකම්. දැන් අපි දාගන්නවා මේකට මීට් අයිටම් sausages, chicken, ඉස්සෝ, දැල්ලෝ, මාළු මේ ටිකත් තෙලෙන් ටිකක් ෆ්‍රයි කරගන්න. මේකට අපි දැන් එකතු කරගන්නවා සීනි තේ හැන්දයි, ලුණු තේ හැන්දයි, ගම් ස්වල්පයක්. මේකට සොයා සෝස් මේස හැන්දක්. අපි මේකට එකතු කරගෙන කපාගත්තු කැරට්, අල, මාළු මිරිස්, බීලුණු මේ විදිහට ටිකක් තෙලෙන් ෆ්‍රයි කරගන්න. දැන් අපි මේකට එකතු කරනවා ඊළඟට වතුර. අපි දැන් මේකට වතුර එකතු කරගන්න යන්නේ. මස් ටික වැහෙන ප්‍රමාණයට වතුර දාගන්න. මේක සාමාන්‍ය තැම්බෙන්න විනාඩි 15ක් විතර. අපි දැන් මේකට අවශ්‍ය වෙන අනිත් එළවලු ටික කපා ගමු. ගෝවා මේ විදිහට කපා ගන්න. kangkung, bonci, මේ විදිහට කපා ගන්න. bell pepper,
අපි දැන් බලමු විනාඩි 15කට පස්සේ කොහොමද කියලා අපේ චොප්සි එක. oyster sauce tomato sauce chili paste fish sauce දැන් අපි කපාගත්තු අනිත් එළවලු ටික දාගමු. ගෝවා, බෝන්චි, කංකුම්, bell pepper, දැන් අපි මේකට හදාගන්නේ මේකට අවශ්‍ය කරන රයිස් එක. පොල් තෙල්, චොප් කරගත්තේ ඉඟුරු සුදු ලුණු, කරපිංචා, බිත්තරයක්, අපි එකතු කරගන්න ස්ටීම් කරගත්තු බත්. මේකටත් අපි එකතු කරන ලුණු, ගම්මිරිස්, සීනි මේක රස අනුව දාගන්න. දැන් අපේ චොප්සි එකේ බත් එකත් හරි මේ විදිහට දාගන්නවා. අපි දැන් මේක උඩින් තමයි චොප්සි එක දාන්නේ. අපි දැන් බලමු මේකට චොප්සි එක දාන විදිය. මේ විදිහට බත් එක උඩින් චොප්සි එක අපි හදාගත්ත චොප්සි එක දාගන්නවා. මේ තියෙන අපේ මික්ස් චොප්සි රයිස් එක. අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න යාළුවනේ. දැන් අපි මේකට දාගන්න ඕනේ කකුළුයි. අපි දැන් මේක උඩින් දානවා ෆ්‍රයිඩ් එග් එක. මේ දාගත්තු ෆ්‍රයිඩ් එග් එක අපි.
දැන් අපි මේකට කොත්තමල්ලි කොළ ටිකකුත් එකතු කරගන්න. මේ තියෙන්නේ අපි හදාගත්තු රසම රස චොප්ස් එක.